අපේ database management subject එකට අදාළව අපි කතා කරන question series එකේ question set 37 තමයි අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. මේකේදී අපිට ප්‍රශ්න හතරක් දීලා තිනවා. අපි බලමු මේ ප්‍රශ්න හතරට කොහොමද අපි උත්තර ටික හදාගන්නේ කියලා. මෙතන මම අපේ Hades කියන software එක open කරගත්තා. අපි අපිට දීලා තිබු ප්‍රශ්න එකකින් හැමදෙනින් කතා කරගෙන යමු. පළවෙනි ප්‍රශ්නයෙන් අපිට කියලා තිබ්බේ කුරුණෑගල ප්‍රදේශයේ රෙජිස්ටර් වෙලා ඉන්න users ලගේ details ටික අරගෙන දෙන්න කියලා. අපි බලමු ඒකට අදාළ කෝඩ් එක අපි කොහොමද හදාගන්නේ කියලා. ඒ වගේම ඊට අමතරව ඒකට trivia එකකුත් හදාගන්න කියන එකේ කියලා තියෙනවා. අපි බලමු ඒක කොහොමද හදාගන්නේ කියලා. මේ දෙන්නේ අපි ඒකට පාවිච්චි කරන කෝඩ් එක. මේකෙන් ඉස්සෙල්ලාම අපි කුරුණෑගල ඉන්න users ලා select කරගන්න ඕනේ. ඒකට අපි user table එකට address සහ city කියන tables එක join කරගන්න තියෙනවා. ඊළඟට අපේ city එක කුරුණෑගල කියන මේ විදිහට තියෙනවා. ඊළඟට අපි ඒ කෝඩ් එක කුරුණෑගල users කියන view එකට මේ විදිහට assign කරගෙන තියෙනවා. ඒ විදිහට තමයි අපේ පළවෙනි ප්‍රශ්නෙත් අපි හදාගන්නේ. අපි මේක run කරගන්න බලමු. මේක run කරගෙන මම මේක refresh කරගන්නවා. refresh කරාට පස්සේ ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් කුරුණෑගල users කියන මෙතනින් අපේ view එක බලා ගන්න හම්බ වෙනවා. ඒ විදිහට තමයි අපේ පළවෙනි ප්‍රශ්න උත්තරය අපි හදාගන්න තියෙන්නේ. ඊළඟට දෙවෙනි ප්‍රශ්නේ ගියොත් එම ඒකදී අපිට කියලා තියෙන්නේ. අපි මෙතනින් ගත්තේ අපේ select all කියලා users ලගේ ඔක්කොම details ටික ඒ වෙනුවට ඒක update කරන්න කියලා තියෙනවා. ඒකෙන් අපිට ගන්න ඕනේ වෙන්නේ user ID, first name, last name විතරයි කියලා කියනවා. ඒක අපිට update කරන්න කියලා කියනවා අපේ view එක. අපි බලමු ඒකට අදාළ කෝඩ් එක අපි කොහොමද හදාගන්න තියෙන්නේ කියලා. මෙතන අපි ඒකට පාවිච්චි කරන කෝඩ් එක මේකදී අපි කලින් විදිහටම අපේ කෝඩ් එක ආපහු මෙතනින් ලියලා තියෙනවා. නමුත් අපි මෙතනින් select all කියලා තමයි කලින් කියලා තිබ්බේ. අපි මෙතනින් replace වෙන්න ඕනේ කෝඩ් එක තමයි ලියාගන්නේ. අපිට එන්න තිබ්බ user ගේ ID එක, first name එක සහ last name එක විතරයි. ඒක නිසා අපි මෙතනින් මේක විදිහට තියලා අනිත් ටික ඒ විදිහටම මෙතනින් තියලා තිනවා. ඊට පස්සේ අපි මෙතනින් කරන්න ඕනේ create or replace කියන keywords පාවිච්චි කරන එක. හදන්න නැත්නම් replace කරන්න කියලා තමයි මෙතනින් කියන්නේ. ඊළඟට ඒ විදිහට view එක replace කරන්න කියලා අපේ request කරන්න ඕනේ view එකේ නම දෙනවා මෙතනින්. ඊළඟට as කියලා අපේ අලුතෙන් අප්ඩේට් වෙන කෝඩ් එක මෙතනින් අපිට දෙන්න පුළුවන්. ඊට පස්සේ අපි මේක run කරගන්නවා. මේක run කරගත්තට පස්සේ අපේ කුරුණෑගල users කියන එකේ details ටික අප්ඩේට් වෙනවා. අපි බලමු මේක අප්ඩේට් වෙලාද තියෙන්නේ කියලා. මේ දේ මම මේක run කරගත්තාම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් අපේ view එකට අදාළ details තමයි all කියලා දුන්නාම අපේ user ගේ ID එක, first name එක, last name එක විතර අපිට මෙතනින් බලා ගන්න හම්බෙන්නේ. මේ විදිහට තමයි අපේ දෙන ප්‍රශ්නෙට උත්තරය අපිට බලා ගන්න හම්බෙන්නේ. ඊළඟට තුන්වෙනි ප්‍රශ්නෙට ගියොත් එම ඒකෙදි අපිට කියලා තියෙන්නේ අපේ GRN එකේ details ටික බලා ගන්න අපිට view එක හදන්නලු. ඒකෙදි අනිවාර්යයෙන්ම තියෙන්න ඕන GRN ID එක, GRN date එක සහ provider එකේ name එක විතරයිලු. ඒකට අපි කොහොමද පුරේ එක හදාගන්න කියලා ඊළඟට කතා කරමු. මේ තින් අපි ඒකට පාවිච්චි කරන පුරේ එක මේකෙදි අපිට අවශ්‍ය වෙන්නේ GRN table එක සහ user table එක විතරයි. අපි ඒක නිසා මේ දේ තමයි අපේ පුරේ එක හදාගන්න තියෙන්නේ. ඒ වගේම අපි ඒකට GRN view කියලා view එකේ නම දීලා තියෙනවා. මේ විදිහට මේක run කරගමු. මේ විදිහට run කරගෙන මම දැන් මේක refresh කරගන්නවා. මේ විදිහට refresh කරගත්තාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් අපේ GRN view කියන view එක හැදලා තිනවා. අපි බලමු ඒකේ details කොහොමද අපිට බලා ගන්න හම්බෙන්නේ කියලා. මේ විදිහට run කරගත්තාම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් අපේ GRN details ටික ඔක්කොම හම්බෙනවා. ඒකදී අපිට GRN ID එක, GRN date එක සහ ඒ user ගේ first name සහ last name නැත්නම් අපිට මෙතනින් බලා ගන්න හම්බෙනවා. මේ විදිහට තමයි අපිට මේ view එකේ details ටික බලා ගන්න හම්බෙන්නේ. ඊළඟට හතරවෙනි ප්‍රශ්නේ ගියොත් එහෙම ඒකදී අපිට කියලා තියෙන්නේ අපි දැන් මේ හදාගත්ත GRN view එකට තව details ඇතුළත් වෙන්න ඕනලු. purchase කරපු details වගේ දේවල්. ඒකදී අපිට මේ තියෙන details වලට අමතරව product name එක, quantity එක, unit price එක, selling price එක වගේ දේවල් add වෙන්න ඕනලු. අපි බලමු ඒකට දාලා කෝඩ් එක අපි කොහොමද හදාගන්න තියෙන්නේ කියලා. මෙතන අපි ඒකට පාවිච්චි කරන කෝඩ් එක අපිට අලින් ඉරලා තිබ්බේ අපේ GRN ID එක සහ GRN date එක විතරයි. ඊට අමතරව අපිට මෙතනින් first name එක, last name එකත් අපි කලින් එකේදී ගත්තා. ඊට අමතරව අපිට මේ කෝඩ් එකේදී අපේ product name එක, GRN එකේ quantity එක, unit price එක, selling price එක වගේ දේවල් අපි මෙතනින් select කරලා ගන්න කියලා තියෙනවා. ඒක ගන්න ඕන නිසා අපි මෙතනින් අපේ GRN table එකට අමතරව GRN item table එක සහ product table එකත් මෙතනින් join කරන්න තියෙනවා. ඊට පස්සේ ඒ ඔක්කොම අපේ කෝඩ් එක හදාගත්තට පස්සේ අපි අපේ GRN view කියන table එක preference කරන්න කියලා මෙතනින් කියලා තියෙනවා. අපි මේක මෙතන run කරගමු. මේ විදිහට run කරගත්තට පස්සේ අපිට බලා ගන්න පුළුවන් GRN view එක අපිට කොහොමද මේ details බලා ගන්න හම්බෙන්නේ කියලා. අපි බලමු ඊළඟට කොහොමද ඒක අපිට බලා ගන්න හම්බෙන්නේ කියලා. මේ විදිහට run කරගත්තාම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් කලින් අපිට බලා ගන්න හම්බුනේ last name කියන තැනට විතරයි. අපිට දැන් මෙතනින් product name එක, quantity එක, unit price එක සහ selling price කියන දේවල් මෙතනින් බලා ගන්න හම්බෙනවා. මේ විදිහට තමයි අපේ හතරවෙනි ප්‍රශ්නෙට උත්තරය අපි හදාගන්න තියෙන්නේ. ඒ වගේම මේ තමයි question set 37 වලට අදාළ ප්‍රශ්න වලට උත්තර ටික. අපි question set 38 එකත් එක්ක ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු.